World Photography Day Celebration 2026. Organized by Gampaha District Professional Photographic Studio Owners Association. Officially hospitality partner, Hotel Wave and Lake, Welisara. Our main sponsors. World Photography Day celebration on the 18th of August 2026. අද අපි ලෝක ඡායාරූප දින වැඩසටහනත් එක්ක ඇවිල්ලා ගම්පහ නගර මැද්දේ දුම්රියපොළ ඉදිරිපිට පිහිටලා තියෙන සීවලි ස්ටුඩියෝ ආයතනයට. අපි දැන් එකතු වෙලා ඉන්නේ සීවලි ස්ටුඩියෝ ආයතනයේ අධිපතිතුමා එක්ක. පළමුවෙන්ම අපි ඔබතුමාගේ නම සඳහන් කරමු. මම නවීන්ද්‍ර චන්ද්‍රරත්න. ඔබතුමා මේ ඡායාරූපකරණ ක්ෂේත්‍රයට පිවිසෙන්නේ පාරම්පරික ඡායාරූපකරණයෙන්ද නැතිනම් යම්කිසි හැදෑරීමක් සිදු කරලාද? මගේ තාත්තා තමයි මේ ආයතනය ඉස්සෙල්ලාම ආරම්භ කරුවේ 1967 ඔක්තෝබර් මාසේ. එතකොට තාත්තා 1992 වෙනකම්ම මේ කෙරුවා. 92 තමයි මම බාරගත්තේ. 92 ඉඳන් මේ 2026 වෙන ඡායාරූප ශිල්පියෙක් විදියටත් කාර්මික ශිල්පියෙක් විදියට මේ ආයතනය පවත්වාගෙන. ඔබගේ මේ ආයතනය ආරම්භ කරලා කොපමණ වසර ගාණක් වෙනවද? අවුරුදු 59ක්. ඔබගේ ආයතනය පාරිභෝගිකයන් සඳහා විවෘතව තබන වේලාවල් මොනවද දවසක් තුළ? උදේ 6 සිට සවස 7 දක්වා සතිය දවස් 6ත් ඉරිදා දවස උදේ 7:30 ඉඳන් සවස 6 දක්වා විවෘතව පවතී. ඔබගේ ආයතනය මගින් පාරිභෝගිකයන් සඳහා ලබා දෙන සේවාවන් ගැන සඳහන් කළොත්? මුද්‍රණ සයිස් ඡායාරූපයේ පටන් විශාල ඡායාරූප දක්වා සියලුම ඡායාරූප අවස්ථාවන් වගේම රජයේ ලියාපදිංචි ඡායාරූප ශාලාවක් විදියට පාස්පෝට්, ජාතික හැඳුනුම්, තැපැල් හැඳුනුම්පත් ඇතුළු සියලුම ඡායාරූප අවස්ථාවන් වගේම මංගල ඡායාරූප, බේබි සිටින්, එතකොට birthday shoot, graduation, family photo ඇතුළු සියලුම ඡායාරූප අවස්ථාවන් අපේ මේ ඡායාරූප ශාලාවෙන් කරගන්න පුළුවන්. ඊට අමතරව සබ්ලිමේෂන් පැත්තට මග් ප්‍රින්ටිං, ග්‍රැනයිට්, ක්‍රිස්ටල් ඒ හැම ඡායාරූප අවස්ථාවක්ම කරගන්න පුළුවන් අපි. 2026 අගෝස්තු 18 වෙනිදා ගම්පහ දිස්ත්‍රික් වෘත්තීය ඡායාරූප ශාලා හිමියන්ගේ සංගමය විසින් අති උත්කර්ෂවත් අයුරින් ලෝක ඡායාරූප දින සැමරුම පවත්වන්න කටයුතු සූදානම් කරමින් සිටිනවා. ඔබතුමාගේ සූදානම් මොන වගේද ඒ සඳහා? ඇත්තෙන්ම මේ පාර ලෝක ඡායාරූප දින උත්සවය වර්ෂ 200ක් සපිරෙන ප්‍රථම ඡායාරූප 1826 ජෝසප් නිසෙප් විසින් ප්‍රථම ඡායාරූපය ලබා 2026 මේ වර්ෂයට වර්ෂ 200ක්. ඒ අවස්ථාව ගම්පහ දිස්ත්‍රික් ඡායාරූප ශාලා හිමියන්ගේ සංගමේ අපිට මේක සමරන්න ලැබීම, ලෝක ඡායාරූප දිනය සමරන්න ලැබීම ඇත්තටම භාග්‍යයක් හා වාසනාවක් විදියට සලකනවා. අපේ ඡායාරූප ශිල්ප හැම දෙනාම එකතු වෙලා ගම්පහ දිස්ත්‍රික්කයේ අපේ සංගමේ සාමාජිකයෝ ඉන්නවා 175ක විතර ප්‍රමාණයක්. ඒ හැම දෙනාම මහත් උද්යෝගයෙන් හා උනන්දු මේ ලෝක ඡායාරූප දින සැමරුම පවත්වන්න සියලු කටයුතු මේ වෙනකොට සංවිධානය කරමින් ඉන්නවා. වැලිසර වේව් ඇන්ඩ් ලේක් උත්සව ශාලාව තමා අපි උත්සවය පවත්වන්න තෝරගෙන තියෙන්නේ. එයට දිස්ත්‍රික්ක 25ේම ඡායාරූප ශාලා හිමියන් 1000ක් විතර ප්‍රමාණයක් බලාපොරොත්තු. අගෝස්තු මාසේ 18 වෙනි දවස පුරා වෙළඳ ප්‍රදර්ශනයක් හා සමගාමීව අපි මේ ඡායාරූප උත්සවය පවත්වන්න තමයි. මේ ඡායාරූප දිනය නිමිති කොටගෙන අගෝස්තු 2 වන සහ 3 වන දිනවල JD Perera art ගැලරියේදී ඡායාරූප ප්‍රදර්ශනයක් පැවැත්වෙනවා. ඒ සඳහා ඔබගේ දායකත්වය මොන වගේද? ගම්පහ දිස්ත්‍රික් ඡායාරූප ශාලා හිමියන්ගේ සංගම දර්ශනයේ දිස්ත්‍රික්ක 25ේම ඡායාරූප ශාලා හිමියන්ට වගේම ඡායාරූපයට ඇලුම් කරන සියලු දෙනා ප්‍රදර්ශනයට ඡායාරූප ඊට අමතරව පාසල් දරුවන්ටත් මේ ඡායාරූප ඉදිරිපත් කරන්න පුළුවන්. ඇත්තටම ඒ ඡායාරූප ප්‍රදර්ශනය විවෘත තරගයක් විදිහට තමයි මේක පවත්වන්නේ. විද්වත් ස්වාධීන විශ්ව මණ්ඩලයකින් තමයි තෝරගන්නේ. ඒ ඡායාරූප 26 6 වෙනි මස 30 වෙනි දින දක්වා ඡායාරූප ප්‍රදර්ශන ඡායාරූප ඉදිරිපත් කරන්න පුළුවන්. ඒකේ කැටගරි 7ක් තියෙනවා. ඒ හතටම ඕන කෙනෙකුට ඕන තරම් ප්‍රමාණයක් ඡායාරූප ඉදිරිපත්. ඉතින් මේ ඡායාරූපයට ආදරය කරන මේ ඡායාරූපයට ආස හැම කෙනාටම ඉල්ලීමක් කරනවා ගම්පහ දිස්ත්‍රික් ඡායාරූප හිමියන්ගේ සංගමය විදියට මේකට පුළුවන් තරම් ඔබ ඡායාරූප ඉදිරිපත් කළ ඒකට සහයෝගය දක්වන්න. අවසාන වශයෙන් ඔබගේ සහෝදර ඡායාරූප ශිල්පීන්ට ඔබට දෙන්න තියෙන පණිවිඩය කුමක්ද? අපි මේ වෘත්තියට ආදරය කරමු. මේ වෘත්තීය ගරුත්වය ආරක්ෂා කරගෙන අපිට එන පාරිභෝගිකයින්ගේ අවශ්‍යතාව ඉතාමත් හොඳින් එයාලගේ හිත් සතුට අපි මේ වෘත්තීය ගරුත්වය රැකගෙන ඒ අවස්ථාවල ඉෂ්ට කරලා දෙන එක තමයි ඉෂ්ට කරලා දෙන්න කියලා තමයි ඉල්ලීමක් කරන්නේ. ඒ එක්ක ගම්පහ දිස්ත්‍රික්කයේ ඇතුළු සියලුම ඡායාරූප ශාලා හිමියන්ගෙන් මේ වෘත්ති නගා සිටුවන් පාරිභෝගික ආකර්ෂණය අපේ ඡායාරූප ශාලා පවත්වාගෙන යමු කියලා. ඔබතුමාට බොහොම ස්තුතියි. අපි නැවත දවසක හමු වෙමු. මත් මිස්. World Photography Day Celebration 2026. Organized by Gampaha District Professional Photographic Studio Owners Association. Officially hospitality partner, Hotel Wave and Lake, Welisara. Our main sponsors. World Photography Day celebration on the 18th of August 2026.